Hello everyone. දැන් අපේ WhatsApp group එක keshatransplant family එකේ අපේ කෙසිටපු clients තමයි එකේ ඉන්නේ. ඒතර මේ client මේ විශේෂයෙන් මේ hair transplant එක ගැන ඇත්තටම රචනාවක් වගේ ලියලා තියෙනවා. ඒක ඇත්තටම හුඟක් කල්පනාවෙන් හුඟක් දැනුම ඇතුව ලියලා තියෙන්නේ. ඉතින් ඒකෙන් පේනවා දැන් මේ කෙසිටවන ජනතාව ඇත්තටම හුඟක් බුද්ධිමත් මේ subject එක හුඟක් අධ්‍යයනය කළා තමයි ඒගොල්ලෝ මෙතෙන්ට එන්නේ. ඒක ඉතාල වැදගත්. මොකද දැන් කෙසිටවන එක පෙනුම වෙනස් කරන්න යන. ඒකෙන් ඇත්තටම හොඳට සාර්ථක කරොත් හොඳ ලස්සන පෙනුමක් ගන්න පුළුවන්. ස්ථිරව ආයිත් කෙස් ටික ගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල ඇත්තටම මේ තාක්ෂණය ඉතාම සුපිරිම ලෙවල් එකක තියෙන හින්දා අසනම අලංකාර ස්ථිර කෙස් කලමක් ගන්න අවස්ථාවක්. ඉතින් කරන්න ඕන සෆයර් තාක්ෂණය. ඒක තමයි ලෝකේ තියෙන ඉස්තරම්ම කියන්නේ හොඳම කෙස් තාක්ෂණය. ඒකේ හුඟක් high density and කෙස් අඩුව මොන වුණත් ඒ කියන්නේ නෝ දර්ශකයේ එක දෙක විතරක් නෙවෙයි හත දන වුණත් කරත හැකි. කියන්නේ හතෙන් එහාටත් කරත හැකි. වටේ රාමුවක් තියෙනවා නම්. ඒකත් එක්කම අපේ ආයතනයේ නම් අපි කාටත් කෙස් යනවා නම් කෙස් තුනී වෙනවා නම් ඒකට බෙහෙත් කරනවා නොමිලේ. ඒක ඔක්සිජෙට් කියලා කියන්නේ ඔක්සිජෙට් ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය 0.25 එක දෙන්නේ. ඉතින් ඒක මාසපතා එකපාරක් අපිට නොමිලේ කරගන්න පුළුවන්. මේ බෙහෙත ඇත්තටම පිටරටින් ගෙන්නනවා රුපියල් 50000ක් විතර වෙනවා. ඒක අපේ ක්ලයන්ට්ස්ට නොමිලේ හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ සබ්ජෙක්ට් එක හුඟක් මේ අධ්‍යයනය කළා. ඇත්තටම කෙස් හිටවන්න හොඳම ආයතනය ලංකාවේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට්. ඒක ඔයගොල්ලෝ හොයලා බැලුවොත් ඒක තේරෙයි. ඉතින් ඇවිල්ලා කෙස් හිටව ගන්න. අපෙන් උපදෙස් ගන්න කෙස් යන එක නවත්තන්න. 076 99 65 660 ඔබ 074 360 0671. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්